Shalom shalom, how are you? අද මං ඔයාලට පෙන්නන්නේ පැංගිරි කුලේ අලුත්ම පළතුරක් හොඳේ. අපිට අලුත් වුණාට මෙහෙට අලුත් නෑ. කුම්කුට්. මේ මේක කන්නේ පොත්ත ගලවන්නේ. පොත්තේ තමයි පොත්ත පැණි රහයි. පොත්තත් එක්කම තමයි කන්නේ. පොත්ත පැණි රහයි, මදේ ඇඹුලයි. අමුතුම ටේස්ට් එකක් තියෙනවා. මදේ කෑවම මදේ පට්ටම ඇඹුලයි. පට්ට රහයි. පට්ටේ තමයි පට්ට රහ. මේ දිගටම තියෙනවා ඉතින්. මීට වඩා ලොකු වෙන්නේ මේ ගාන තමයි. මේ අපේ ගෙදරට යන පාරේ ලස්සනට වගා කරලා තියෙන්නේ. තව මාසෙකින් විතර හොඳටම තැඹිලි පාට වෙනවා..